අයිබෝවන් සුබ දවසක් ඔයාලට. අද නම් මම ඔයාලට අරගෙන ආවේ හොඳ බිස්නස් අයිඩියා එකක්. මේ බලන්න මේ වගේ ෆෝන් බෑග් එකක් මහාන විදිය තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. මේක ඇත්තටම ගෙදර ඉඳන් කරන්න පුළුවන් හොඳ බිස්නස් එකක්. රස්සාවක් කරන්න නැති කෙනෙක්ට නම් ස්වයං රැකියාවක් විදියට හොඳ අමතර ආදායමක් ගන්න පුළුවන්. ඒ වගේම රස්සාවක් කරන කෙනෙක්ට උනා මේක මහන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. දවසකට 10ක් විතර මහගත්තත් හොඳ ආදායමක් ගන්න පුළුවන්. මොකද මම කඩවල වලට ගිහිල්ලා ඇහුවා ওই ට්‍රාන්ස්පරන්ට් වගේ තියෙන ෆෝන් බෑග්ස් උනත් රුපියල් 800ක් 900ක් වෙනවා. මේ වගේ හොඳ ඒවා හොයාගන්න තිබුණෙත් නැහැ. ඉතින් මේක දැක්කම මේ වගේ ඒවා ඕනම කෙනෙක්ට ආසෙ හිතෙනවා, ලස්සනයි, කල්පවතිනවා, හොඳ අමුද්‍රව්‍ය දාලා හදලා තියෙන්නේ, මහලා තියෙන්නේ. මේ හොඳ shops වලට වගේ මේවා මේ samples ගෙනියලා පෙන්නුවොත් අනිවාර්යෙන් මේ ඔයාලට මේකට බිස්නස් එකක් විදිහට එක මේ ප්‍රොඩක්ට් එක දාගන්න පුළුවන් shop එකකට. ඉතින් මේක ඇත්තටම හොඳ මේ අමතර ආදායමක්. මේ අපි බලමු මේක මේ බෑග් එක කොහොමද මහගන්නේ කියලා. මේක දැන් මහන්න අඟල් 18 අඟල් 5මාර ප්‍රමාණයේ රෙදි කෑලි දෙකක්. මම මේකට තෝරාගත්තේ ලිනන් රෙදි. ඒතකොට මේකට තව මේ ලේස් කොටන් වගේ තනි පාට විතරක් නෙමෙයි printed උනත් ගන්න පුළුවන්. මම මේ මහලා තියෙන්නේ මේ ඔක්කොම තනි පාට ඒවා printed වලින් මහන්න පුළුවන්. ඊට අමතරව මේ වගේ ඒ ප්‍රමාණෙම canvas රෙදි කෑල්ල. මේකට canvas අවශ්‍යත් නැහැ. මේකට මේ අර අමු රෙදි කියලා තියෙන්නේ අමු රෙදි මේ හැබැයි හොදලා රෙද්ද මේ හොදලා අයන් කරලා ගන්න ඕනේ. මොකද නැත්තම් රෙද්ද මේ මහල මේ හේදුවම මේක හීන් කියන්නේ කෙටි වෙලා යනවා. ඒ නිසා ඒ රෙද්ද මේ හොදලා අයන් කරලා ගන්න ඕනේ. නැත්තම් මහලේ වුණාම ඒක කවුරු හරි මේ අරගෙන ගිහිල්ලා මේක හොදලා බලුවොත් මේක උඩින් මේ රෙද්ද ඇකිලිලා තියෙනවා. ඒ නිසා මේ හොදලා අයන් කරලා ගන්න ඕනේ මේක. ඊට අමතරව මේ වගේ පොඩි මාස්කින් ටේප් කෑල්ලක් ඕනේ. මේකට ගැලපෙන්න තව මේ බටන්ස් ඕන වෙනවා. මේ පොල් කටු වලින් හදපු ඒවත් තියෙනවා. අපි හදන මේ බෑග් එකේ රෙද්දට හරියන්න තමයි මේ බටන් වර්ගේ තෝරා ගන්න ඕනේ. ඊට අමතරව මෙන්න මේ වගේ දැන් මේ කෝඩ් එක දානවනේ. මේ කෝඩ් එක මම අඟල් 46ක් දිගට තමයි මේකේ දාලා තියෙන්නේ මේ වගේ. එතකොට ඒ වගේ මේ අඟල් 46ක් දිගට ඒ කෝඩ් කෑල්ලක් ඕනේ. ඊට අමතරව මේ Velcro ටේප් එක. මේක මේ පොඩි කෑල්ලයි දැනට ඒ කියන්නේ මේක බෑග් එකට අවශ්‍ය වෙන පොඩි කෑල්ලයි. නමුත් ඔයගොල්ලෝ අර මහා පරිමාණය වගේ කියන්නේ මේ කඩවල වලට දාන්න වගේ මහනවා නම් මේ තොගේට ගන්න එක තමයි වාසි වෙන්නේ. නැත්තම් මේ පොඩි කෑලි ගන්නකොට මේ ඒ වියදම වැඩි වෙනවා. එතකොට ඒට අමතරව මේ රෙද්ද පාටට හරියන නූල් ඕනේ. එතකොට අපි දැන් බලමු මේක මහන්න. මේක මේ canvas කෑල්ල අඟල් 5 වුණාට කමක් නැහැ. මොකද මේ වටෙන් මේ විදිහටනේ මැහිලා ඉන්නේ. ඒ නිසා දැන් මේකේ මේ කියන්නේ වටෙන් අඟල් කාල ගානේ මේක වටෙන් කපලා අයින් කරාට කමන්නේ. එතකොට මේ ඒක දිග වෙන්නේ එතකොට අඟල් 17මාරයි. මේක දැන් මේ ඔයගොල්ලෝ කපනකොට මේ වගේ ලේසි මේ වගේ මේ රෙද්ද කපා ගන්න ටක් ගාලා මේ කාඩ්බෝඩ් කෑල්ලක ඇඳලා තියාගත්තා නම් ටක් ගාලා මෙහෙම රෙද්ද තිබ්බා මේ වටේට කපා ගන්න පුළුවන්. මම හරි ඉස්සෙල්ලා කිව්වනේ අර canvas එකේ මහන්න අර මෙහොම අමාරු නම් මැෂින් එකේ මහන්න ඝනකම වැඩි වෙනවා නම් අර අඟල් කාලක් විතර මේ දෙපැත්තෙන් වටේටම අයින් කරලා ගන්න කියලා. නමුත් අර එජ් එක මේ ෂාප්ට ගන්න ඕනේ නම් හින්දා මේකට මේ ෆියුසින් වගේ ගත්තොත් නම් අර අඟල් භාගයේ අඟල් කාලක් වටේට අයින් කරන්නේ නැතුව එහෙම මේ මහන්න පුළුවන්. මේ මොකද මේකේ මේ ෆියුසින් එක දාලා මැහුවොත් මේ අර වටේට මේ අර ඇද වෙන්නේ නැතු වෙන්න ගන්න පුළුවන්. මොකද හොඳට නැමෙනවනේ. ඒකත් එක්කම නැමෙනකොට මේක ලස්සනට මේ ගන්න පුළුවන් මේ විදිහට. ඒ නිසා මේ ෆියුසින් ගත්තොත් මේ කියන්නේ canvas එක මහනට වඩා ලාභයි ඇත්තටම.
මේ ෆියුසින් දාලා මහන්න. මොකද ඒ ෆියුසින් ගන්නකොට ඒක හැබැයි මේ අර ඝනකම ෆියුසින් එක ගන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ විදිහට මේ වටේටම මේ අඟල් භාගේ ලකුණු කරගෙන මේ වටේටම මේ හරි කෙලින් එක මේ මැහුම වටේටම ගහන්න ඕනේ. ඒක වැදගත්. මොකද නැත්තම් එහෙට මෙහෙට චුට්ටක් හරි ඇද වෙලා එහෙම තිබුණොත් මේක මේ අර අග මේ වටේට මේ අර ෂාප්වට එන්නේ නැහැ. දැන් මේක මේ ෆියුසින් දාලා මහපු එකක් තව. එතකොට දැන් මේ ෆ්ලැප් එක මේ විදිහට වහන එක මේක ත්‍රිකෝණාකාරව කපා ගන්න පුළුවන්. ඒ වගේම රවුම ඇඳලා එහෙම රවුමට කපන්න පුළුවන්. එතකොට මේ ඒ කෑල්ල මෙහෙම නමලා කැපුවාම අර දෙපැත්තම එක සමාන වෙනවනේ. මේ විදිහට. මේ වගේ තොර ගන්න පුළුවන්. දැන් මුලින්ම මේක කරන්න තියෙන්නේ මේ කැන්වස් එකේ මේ හරිය මේ වහන කෑල්ල මේක හරියට මෙතන ලකුණු කරගෙන මේක ලකුණු කරනවා. ඊට පස්සේ ඊටංගල් කාලක් විතර යටින් අඟල් කාලක් යටින් පහලින් මේ ලකුණු කරගෙන මේ කෝඩ් එක මුලින්ම අල්ල ගන්න ඕනේ. කෝඩ් එක මේ විදිහට තියලා මේක මේ කැන්වස් එකට තියලා ඉස්සෙල්ලා මහ ගන්න ඕනේ. දැන් මේ කැන්වස් කෑල්ල මේ රිද්දේ එක කෑල්ලකට හරි මැදට හරියට තියලා ඊට පස්සේ මේකේ මේ මැද තියෙන්නේ මේ මැදට සෙට් වෙන්න මේ වෙල්ක්‍රෝ කෑල්ල මේ හරි මැදට තියලා ඒක ඉස්සලා මහලා ඉන්න ඕනේ. මේක වටේ මහලා ඉන්න ඕනේ. මේකේ මේ වෙල්ක්‍රෝ කෑල්ල මේ හොඳ පැත්තට මහගත්තේ. ඒතර මේ ඉතුරු රෙදි කෑල්ලත් අර හොඳ පිට එකට තියලා මේ දෙක එකට තියෙනවා. උඩ පැත්තට තමයි කැන්වස් එක එන්නේ. ඊට පස්සේ දැන් මේ පටිය කෝඩ් එක හරියම මේ කෙලින් හිටින්න ඕනේ. මෙහෙම. මේක කෙලින් නැත්තම් මේක මහලේ වුණාම එහෙට මෙහෙට වෙලා මේ හරි තැනට තියලා මාස්කින් ටේප් කෑල්ල ගහ ගන්න ඕනේ. මේ පැත්තෙත් එහෙමයි. ඊට පස්සේ මේ මැද ටිකටත් මේ මාස්කින් ටේප් ගහන්න ඕනේ. නැත්තම් මේ මැහුම් වලට අහු වෙන්න පුළුවන්. දැන් මේකේ මෙහෙම වටේටම මහන්න ඕනේ. මේ වටේටම මහන්න ඕනේ. මේ නමුත් මෙන්න මේ වගේ තැනක් මෙච්චරක් මේ අතක් විතර දාන්න පුළුවන් ඉඩක් තියා ගන්න ඕනේ. මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේනේ. මේ වගේ දුරක් ඉඩ තියලා මේ වටේ මහගෙන යන්න ඕනේ.
දැන් මේකේ මේ විදිහට මහගත්තනේ. මේ වගේ මුළු මෙහෙම කපලා අයින් කරන්න ඕනේ. මේක දැන් අනිත් පැත්ත හරවන්න ඕනේ. දැන් මේකේ මේ වටේටම මේ විදිහට මෙතනත් මේ ඇරිලානේ. මේක වටේටම මෙහෙම මේ මැහුමක් ගහන්න ඕනේ. ඊන් පස්සේ මේකට මේ හරියටම මේ මෙතන මේ වැහෙන තැනට මේක තියලා මේක වටේ මැහුමක් ගහන්න ඕනේ. දැන් මේකේ මේ Velcro තියලා මහගෙන ඉවරයි. දැන් මේ විදිහට තියෙන්නේ. දැන් මේකේ තියෙන්නේ මේ හරියට අර මේ නැම්ම අපි මේ මෙතන ගහගත්තේ මේ මැහුම මේ නැමෙන තැන. එතනට තියලා මේ දිගට මේ දෙපැත්ත මැහුම් දෙකක් ගහන්න ඕනේ. බෑග් එකක් මේ වගේ තියෙනවා. මේකට දැන් මේ බටන් එකක් තමයි අල්ලන්න ඕනේ. මේකට මම මේ hand embroidery මේ ඒ නූල් පාවිච්චි කරන්නේ. ඒකට ඒක ලස්සනයි තවත්. සනයි මේ මහන මේක embroidery ඉගෙනගෙන තියෙනවා. ඒක මේ හරි වටිනවා මේ වගේ. එතකොට ලස්සන කරන්න පුළුවන් මේවා ඔක්කොම. මේක දාන්න මේ ඉදිකට වටේ දෙසරයක් මෙහෙම කරකලා
ඒ නූල මෙහෙම අකටම අදින්න ඕනේ. ඊට පස්සේ මේකේ මේ හිලාසින් දාන්න ඕනේ. පොඩි මැහුමක්. පොඩි නොට් එකක් දාලා නිකන් මලක් වගේ. මේ විදිහට තමයි තියෙන්නේ. මම ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න. අදහස් කමෙන්ට් කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙන්නම්. ගිහින් එන්න සුබ දවසක් ඔයාලා හැමෝටම.